වගේම කියලා හිතේ තියාගෙන. පණ වගේ ඇසුර. ළඟින්ම ඉඳපු ඔයා. තව දවසක අග තුකෙක් හැටියට ජීවිතේ. මං ප්‍රාර්ථනා ඒක මං කොහොම දරාගන්නේ? මහ මෙරක් වගේ මතක සටහන් හිතේ දරාගෙන මම ඔයා ළඟ ඉන්නේ. අපි දෙන්න හරියට අඳුනන්නේ නෑ. කවදාවත් ජීවිතේට හමු වුණේ නෑ. එතකොට කොහොමද මට දැනෙන වේදනාව? මං හිතන්නේ ඔයාටත් ඒක දැනෙන්නේ. කොහොමද අපි ඒ අතීතය, ඒ ආදරය සඟවගෙන මෙහෙම අඳුරන්නේ නැතුව වගේ? ඇත්තටම අපි කවදාවත් හිතුවේ නෑ අපි දෙන්නේ. අපි දෙන්නම එක්කෙනෙක් හැටියට හිතාගෙන ඇසුරු කළා. නමුත් මට සිද්ධ වුණේ නාඳුනන කෙනෙක් වගේ ඔයාගේ ළඟ ඉඳගෙන ඔයා වෙන කෙනෙක් සමග යනවා බලන්න. ඒක කොච්චර වේදනාවක්. ඕන්නම් මට පුළුවන් ඔයාව ඔයාගේ අලුත් පෙම්වතාට පාවා දෙන්න. ඒ අතීත ප්‍රේමය ගැන කියලා. ඒ අතීත ප්‍රේමය ගැන සිහිපත් කරලා ඔයාගේ අලුත් ජීවිතය ප්‍රේමය නැති කරන්න මං කැමති නෑ. මම ඔයා වෙන කෙනෙක් එක්ක ගමන් මගේ හදවත තාම ඒ පැරණි ප්‍රේමය මහ මෙරක්සේ හිතින් දරාගෙන ඉන්නවා. පතන හැමදේම නොලබන මිනිස්සුන්ට අඩුම හිතේ සතුටෙන් හරි කිසි කෙනෙකුට පුතේ පාවිච්චි වෙන්න එපා. කරන එකම දේ ඒක. අපි කාගේවත් මාතෘකා වෙන්න ඕනද? ගමේ මිනිස්සු.